Welcome back to my YouTube channel. කොහොමද ඔයාලට? මං හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා. මට මේ දවස් ටිකේ වැඩිය වීඩියෝස් ගේන්නත් බැරි වුණා. මොකද මගේ එක්සෑම් එක ටිකක් බිසි වෙලා හිටියේ. ඔන්න මං ආයිත් ඔයාලට වීඩියෝස් අරගෙන ආවා. අපි අද ආවේ ගෝල්ඩ් සිටි සෙන්ටර් වලට. අපි බලමු මේ තැන මොන වගේද කියලා. එන්නකෝ ගිහින් බලමු. අපි ඉස්සරහට ඇවිදගෙන ගියා. ඔය එක එක වගේ ෆුඩ් අයිටම්ස්, ඒ වගේම එක එක වගේ ක්ලෝත්ස් අපිට බලා ගන්න පුළුවන්. ගෝල්ඩ් සිටි සෙන්ටර් එකට ආවොත් ඔයාලට මේව බලන්න, ඒ වගේම අනිවාර්යයෙන්ම මේව try කරන්නත් පුළුවන්. අපි මුලින්ම ගියේ කොස්මැටික්ස් අයිටම්ස් තියෙන ෂොප් එකට. ඒකෙදි අපි මුලින්ම ගිහිල්ලා වියානා එකේ තියෙන ප්‍රොඩක්ට්ස් ටිකක් try කරලා බැලුවා. ඉතින් එතනින් අපි ටිකකුත් අරගෙන ඉස්සරහට ගියා. හරිම ලස්සන තැනක්. අනිවාර්යෙන් ඉතින් ගෝල් ආවොත් අනිවාර්යෙන්ම එන්න ඕන තැනක් තමයි මේ තියෙන්නේ. දැන් අපි ඉන්නේ තර්ඩ් ෆ්ලෝර් එකේ. ඒකෙත් අපි ටිකක් ඇවිදලා බැලුවොත් තව මොනවද අපිට බලන්න තියෙන තැන් කියලා. ඒ වගේම මෙතන වීටෝගේ පීසා කඩයකුත් තියෙනවා. අපිට එතෙන්ට නම් යන්න බැරි වුණා. මොකද ටයිම් එක චුට්ටක් මදි වුණා. ඉතින් ඒකට අපි වෙන දවසක යමු. එහෙනම් යාළුවනේ මං අදට මෙතනින් මේ වීඩියෝ එක නවත්තනවා. මං හිතනවා ඔයාලා හැමෝම මගේ වීඩියෝ එක අද එන්ජොයි කරන්න ඇති කියලා. අනිවාර්යයෙන්ම අමතක නොකර මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකුත් දාගෙන යන්න. එහෙනම් බයි හැමෝටම.